ඒ ගමටම කියලා බං. ඒ බං අයියෝ බං. ඒ බං අයියෝ බං. ඒ තකදම් බං. ඒ බං අයියෝ බං. ඒ බං අයියෝ බං. ඒ බැන්දම තේරෙයි බං. ඒ බං අයියෝ බං. ඒ බං අයියෝ බං. ඒ බං අයියෝ බං. ඒ තාත්තා. අම්මට හුඩු. මම රාජකුමාරයෙක් නෙමෙයි, මම ගමේ කොල්ලෙක්. මාට්ටු වෙන්නේ නැතුව වැඩි ගෙනත්. මේ මං ෂේප් කරන්න. තමුසේ වරෙන්කෝ. මට බයයි කිව්වනේ. උඹට අවුලක් නෑ නේ. මම පීතු පාදං නමාමි කියලා වඳින උඹත් වැඳපන්. හරි බුදු සරණයි. පස්වාන් දහසකට බුදු වන්න මගේ බුදු තාත්තේ. ගඳපන්. මේ මොකද මේ? උද්ධිකාරෝ අලිංගිත්තා චුම්බිත්තා පිය බුද්ධකං රාජමජ්ජං ඉදුරු ගෑන. නමෝ මං බුද්ධං සීතලං. ඈ? මේ රාජමජ්ජං දුපදිත්තං පීතු පාදං නමාම. නැගිට නැගිට. ගැත්තාවට කමා කරන්න මගේ බුදු තාත්තේ. මේ ඇත්තම කිව්වොත් මේ තාත්තා පොඩි කාලේ මම නෑ මම පොඩි කාලේ තාත්තට බොනකොට මේ බැන්නට මට ඇත්තටම සමා වෙන්න මගේ තාත්තේ. ඔබ මොකට සමා වෙන්නේ කියන්නේ? මේ මොකද තාත්තේ මම හිතන් හිටියේ තාත්තේ බොන්නේ නරක මිනිස්සු කියලා තාත්තේ. ඇත්තටම මට සමා වෙන්න තාත්තේ. පලයන්කෝ. තාත්තේ ඇත්තටම සමා වෙන්න. ඇත්තටම සමා වෙන්න. මම හිතුවේ මේ පලයන්කෝ. ඇත්තටම කිව්වා හරි පුතේ. උඹ මේ අවුරුදු 20 ගානට මං උඹත් එක්ක ඉද්දි අද තමයි මගේ ඈට කඳුලක් ඉන්නේ. උඹලා අම්මවත් මට ඔහොම කියලා නෑ. ඇත්තටම ආගනින්. ඇත්තටම ආගනින්. ඇත්තටම ආගනින්. බලපන්. උඹ දන්නවද? බොන්න නැති මිනිස්සු 1000ක් අතරින් බොන මිනිස්සු තමයි සුපිරි හොඳ මිනිස්සු පුතේ. හරි හරි. වරෙන්කෝ වරෙන්කෝ ගේ ඇතුළට වරෙන්කෝ. උඹලා තාත්තා එලකිරි බං. අඩෝ අපේ තාත්තලා ඔහොම නෑනේ බං. උඹලා තාත්තා එලකිරි ගොල්ලනේ. අපි ඇත්තම ගියමු නේ. ආ? ගියපු සීන් එක. මාමේ මාමේ අද අපි දෙන්නම කුඩු වෙන්න ගහලා තියෙන්නේ. අපි තුන් දෙනාම සෙට් වෙමු අද. ආයේ බෝතලයක් සුපිරියටම ගමු. අපි තුන් දෙනාම ගාමු. අයියෝ ගම කන බූරුවා. යන් යන් මාමේ එන්න මාමේ අපි ගාමු බෝතලයක් කුඩු වට්ටම් වෙන්න අද. ආ ඔය පැන්නේ බල්ලා මල්ලෙන්. ඒක තමයි බෙල ගදක්ක පරයා. දෙන්නම් උඹට. ඈ යන් නෙමෙයි දැන් දුවපන්. දුවපන්. අර බල්ලා.